ආයුබෝවන් ඔබ එක්වන්නේ ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින් මම ශ්‍රීහාන් කනිෂ්ක ආර්යසිංහ මම දිමුතු ඒකනායක මණ්ඩවල මුලින්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත පාසල් ආරක්ෂාවට දෙමාපියන් කැදවීම අවශ්‍ය නැහැ අධ්‍යාපන අමාත්‍යාංශයෙන් නිවේදනයක් ශැංග්‍රිලා බෝම්බ කරු පිත්තල ජාවාරමේ ප්‍රධාන සැකකරු බව අධිකරණයේදී හෙළිවේ බ්‍රිතාන්‍ය ශ්‍රී ලංකාවට පනවා තිබූ සංචාරක අනතුරු ඇඟවීම ඉවත් කරයි පොරොපතන සමෘද්ධි ප්‍රදානයේදී ගැටුමක් අසත් සාලි MLAM හිස්බුල්ලා හා රිෂාඩ් බදිරුදීන් යන මහත්වරුන්ට එරෙහිව පැමිණිලි ඉදිරිපත් කිරීමට පොලිස් මුලස්ථානයේ විශේෂ ඒකකයක් පිහිටුවා තිබෙනවා. එයට පැමිණිලි කිහිපයක් ලැබී ඇති බවද මාධ්‍ය හමුවකට එක් වෙමින් පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා ප්‍රකාශ කළා. සාෆි වෛද්‍යවරයා සම්බන්ධයෙන් ලැබී ඇති පැමිණිලි 421ක්ද සම්බන්ධයෙන් ප්‍රකාශ සටහන් කරගෙන ඇති බවද පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා මෙහිදී කියා සිටියා. කුරුණෑගල රෝහලේ වෛද්‍ය මොහමඩ් සාෆි යන අය සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් සිදු කරන විමර්ශන සිදු වෙමින් පවතිනවා මේ වෛද්‍යවරයාව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තුළ රඳවා තබාගෙන ඒ විමර්ශන සිදු වෙනවා මේ වෙන විට විමර්ශන වලදී ප්‍රකාශ ගණනාවක්ම සටහන් කරගෙන තිබෙනවා කාන්තාවන් 421 කගේ ප්‍රකාශත් විශේෂඥ ප්‍රසව හා නාරිවේදී වෛද්‍යවරුන් 6 දෙනෙක් ඇතුළුව වෛද්‍යවරුන් 26 කගේ ප්‍රකාශත් ඒ වගේම හෙද නිලධාරීන් නිලධාරිනියන් 69 කගේ තවත් රෝහල් කාර්ය මණ්ඩලයේ 18 දෙනෙකුගේ ප්‍රකාශ මේ වන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් සටහන් කරලා තිබෙනවා මේ සිද්ධියට අදාළ නඩුව කුරුණෑගල ගරු මහේස්ත්‍රාත් අධිකරණයේ ඉදිරියේ ජුනි 27 වෙනිදා නැවත කැඳවීමට නියමිතයි එදිනට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බලාපොරොත්තු වෙනවා මේ සියලුම ප්‍රකාශයන්හි සම්පින්ඩණයකුත් සහිත වාර්තාවක් ගරු අධිකරණයේ වෙත ඉදිරිපත් කරන්න. ඒ වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඉල්ලීම මත අධිකරණ නියෝගයක් දැනටමත් ලබා දීලා තිබෙනවා. මේ කාන්තාවන් පරීක්ෂා කිරීම සඳහා කොළඹ ප්‍රධාන අධිකරණ වෛද්‍ය නිලධාරීගේ ප්‍රධානත්වයෙන් නියුක්තව විශේෂඥ කමිටුවක් පත් කිරීමට අධිකරණය විසින් නියෝග කරා. කමිටුව දැනටමත් ස්ථාපිත කර තිබෙනවා. ඒ කමිටුව විසින් ඉදිරි දිනවලදී වෛද්‍ය පරීක්ෂණයේ කටයුතු සිදු කිරීමට නියමිතව තිබෙනවා. බස්නාහිර පළාත් හිටපු ආණ්ඩුකාර අසාද් සාලි මහතාටත් නැගෙනහිර පළාත් හිටපු ආණ්ඩුකාර MLAM හිස්බුල්ලා මහතාටත් හිටපු අමාත්‍ය රිෂාඩ් බදුයිදීන් මහතාටත් විරුද්ධව පැමිණිලි ඉදිරිපත් කිරීමට යම් තැනැත්තෙක් බලාපොරොත්තු වෙනවා නම් පොලිස් මූලස්ථානයේ ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් තිදෙනෙකුගෙන් සමන්විත විශේෂ කමිටුවක් පොලිස් මූලස්ථානයේ ස්ථාපිත කළා. මේ වන විට මේ කමිටුව වෙත පැමිණිලි 4ක් ලැබිලා කමිටුව විසින් මේ පැමිණිලි විමර්ශනය කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යොමු කිරීමට නියමිතව තිබෙනවා. අද සිට ජුනි 12 දින දක්වා කාලය තුලදී පෙරවරු 8ත් පස්වරු 4ත් අතර කාලය තුලදී පොලිස් මූලස්ථානයට පැමිණ මේ විශේෂ කමිටුව වෙත පැමිණිලි බාර දීමට හැකියාව තිබෙනවා මහජනතාව වෙත. ලිඛිතවම බාර දීමට කටයුතු කරන ලෙසට ඉල්ලා සිටිනවා. පැමිණිලි වල අන්තර්ගත කරුණු සනාථ කිරීමට තිබෙන ලේඛනගත සාක්ෂි වෙන්න පුළුවන් එසේත් නැත්නම් වෙනත් සාක්ෂි වෙන්න පුළුවන් ඒ සියලු සාක්ෂිත් පැමිණිල්ල සමග බාර දීමට කටයුතු කරන ලෙසට ඉල්ලා සිටිනවා. බාරගනු ලබන පැමිණිලි විශේෂ කමිටුවෙන් වැඩිදුරටත් පරීක්ෂාවකට ලක් කරලා ඉන් අනතුරුව ඒ පැමිණිලි විමර්ශනය කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත යොමු කිරීම සිදු වෙනවා. පාසල්වල ආරක්ෂක කටයුතු වෙනුවෙන් තවදුරටත් දෙමාපියන් කැඳවීම අවශ්‍ය නොවන බව අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කරනවා. දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන් ත්‍රිවිධ හමුදාව පොලිසිය සහ සිවිල් ආරක්ෂක බලකාය යොදවා ඇති බැවින් දෙමාපියන් කැඳවීම අවශ්‍ය නොවන බවයි අමාත්‍යාංශය නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. පසුගිය කාල සීමාවේදී දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන් කාලය හා ශ්‍රමය කැප කළ දෙමාපියන් වෙනුවෙන් කෘතවේදීත්වය පළ කරන බවද අමාත්‍යාංශය පවසනවා.
ඉදිරි ජනාධිපති වර්ණය සඳහා ඉදිරිපත් වන ලෙස ජනාධිපති මෛත්‍රීපාල ශ්‍රීසේන මැතිතුමාගෙන් ඉල්ලා සිටිමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රී කණ්ඩායම විශේෂ සංදේශයක් ජනාධිපතිතුමා වෙත බහර දුන්නා. ඒ ජනාධිපති කාර්යාලයේදී ඉදිරි ජනාධිපති වර්ණයේදී එක්සත් ජාතික පක්ෂ විරෝධී පිරිස සමග පුළුල් ප්‍රගතිශීලී සංධානයකට එළඹෙන ලෙසයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රී කණ්ඩායම ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටින්නේ. එම පුළුල් සංධානයේ නායකත්වයේ ලබා ගන්නා ලෙසද ඔවුන් ජනාධිපතිතුමාගෙන් ඉල්ලා තිබෙනවා. මේ අතර වසර 2015-2018 කාලයේ රජයේ ආයතනවල දූෂණ හා වංචා සෙවීමට පත්කළ ජනාධිපති පරීක්ෂණ කොමිසමේ අතුරු වාර්තාව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට වාර දුන්නා. විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු උපාලි අබේරත්න මහතාගේ සභාපතිත්වයෙන් මෙම කොමිෂන් සභාව ක්‍රියාත්මක වෙනවා. පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් පසු රටේ සියලු ජන කොටස් එකමුතු වූ නමුත් සංවිධානාත්මකව සිදු කළ දේශපාලනික ජාතිවාදී ක්‍රියා හරහා එම එකමුතුව බිඳ දැමීමට කටයුතු කරමින් සිටින බව අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරුන් සමග පාර්ලිමේන්තුවේ පැවති විශේෂ සාකච්ඡාවකින් පසුව අග්‍රමාත්‍යවරයා මේ බව කියා සිටියා. පාස්කු ඉරිදා බෝම්බ පිපිනීමෙන් පස්සේ සිංහල ජනතාව එකට එකතු වුණා. ද්‍රවිඩ ජනතාවත් පැමිණලා ඒකට එකතු වුණා. මුස්ලිම් ජනතාවත් ඇවිල්ලා එකට එකතු වුණා. විශේෂයෙන්ම එහෙම එකතු වීමක් මීට ඉස්සර රටේ කාලයකට සිදු වෙලා නැහැ. ඒ එකතු වීම පදනම් කරගෙන අපිට ඉදිරියට යන්න තමයි අපි වැඩපිළිවෙළ ආරම්භ කරේ. නමුත් ගිය සති අන්තයේ ඇති වුණේ සත්‍යග්‍රහයත් ඒ සමග ඇති වුණු ජාතිවාදී ව්‍යාපාරි නිසා දැන් මුස්ලිම් ඇමතිවරු රජයෙන් ඉවත් වෙලා තියෙනවා. එපමණක් නෙමෙයි මුස්ලිම් ජනතාව එකට එකතු වෙලා මෙතනින් වෙන් වෙලා තියෙන්නේ. ඇත්ත වශයෙන්ම ඒක රටට හොඳ දෙයක් නෙමෙයි. එහෙම සිදුවෙන එක ඒ ජාතිවාදී ව්‍යාපාරයක් එදා ගෙනිච්චි. මීට ඉස්සෙල්ලා අපිට අවස්ථාව තිබුණා මේ බෝම්බෙන් පස්සේ බෝම්බ කරුවන් අල්ලගන්න, කුමන්ත්‍රණ කරුවන් කවුද කියලා හොයාගන්න. ඒ අය ඇත්ත වශයෙන්ම ක්‍රියානිෂ්ඨ ක්‍රියාන් කරන්නට අපි නීතිය සාමය ආරක්ෂා කරා. ඒත් මේවා කඩන්න උත්සාහ කරා. අපි කුලියාපිටියේ දැක්කේ දේශපාලන වශයෙන් සිදු වුණු වැඩසටහනක්. මෙතනත් දේශපාලනේ තිබුණා. කඩසාප්පු වහන්න කිව්වා. කඩසාප්පු වහන්න කිව්වා විතරක් නෙමෙයි ප්‍රාදේශීය මට්ටමේ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරු මේක මෙහෙව්වා. ඒ මෙහෙවීම කරේ සංඝයා වහන්සේ නෙමෙයි දේශපාලඥයෝ. තමන්ගේ වාසියට කරේ. ඇයි මේ රටේ නීතිය සාමය යලිත් ඇතිවීම ISIS ත්‍රස්තවාදයේ සාර්ථකව පාලනය කිරීමට අකමැති වුණේ නිසා. අන්න ඒකයි අද ඇති වෙලා තියෙන තත්ත්වේ. ඒ පිළිබඳ අපි සාකච්ඡා කරලා තියෙනවා. මම විශේෂයෙන්ම ත්‍රිනිකායකපේ සංඝයා වහන්සේට ස්තුතිවන්ත වෙනවා. අපේ මල්වත්ත පාර්ශවයේ අනුනායක නියංගොඩ විජසිරි අනුනායක ස්වාමීන් වහන්සේගේ ඒ ප්‍රකාශයත් එක්ක අපි එකග වෙනවා. මේක බෙදෙන්න හොඳ නැහැ. අපි යලිත් එකතු වෙලා වැඩ කටයුතු කරන්න ඕනේ. නිදහසේ ඉඳන් මේ රටේ මුස්ලිම් ඇමතිවරු හිටියා. යුද්ධ කාලේ හිටියා. අපි දැන් එතන දෙමළ ඇමතිවරු ඇති කළා. ශ්‍රී ලංකේ අනන්‍යතාවය ඇති කරලා තියෙන්නේ. ඒකයි සිංහල මිනිස්සුලා තියෙන හොඳම ආරක්ෂාව. දැන් මමත් කටයුතු කරනවා, අපේ ඇමතිවරුත් කටයුතු කරනවා මේ පිළිබඳ පුළුල් සාකච්ඡාවක් ඇති කරන්න. අපේ අනුනායක ස්වාමීන් වහන්සේ මුණ ගැහෙන්නත් බලාපොරොත්තු වෙනවා. යලිත් අපි සියලු දෙනාම එකතු වෙන්න පුළුවන් තත්ත්වයක් අපි ඇති කර ගන්න ඕනේ. ඒ වගේම මෙහෙම දේශපාලන ව්‍යාපාර පටන් ගන්නවා නම් ඒ දේශපාලන ව්‍යාපාර අපි විශේෂයෙන්ම ඒකට මූණ දෙන්න තිබෙනවා. රටේ එකමුතුව ආරක්ෂා කරගෙන යන්න. මම විශේෂයෙන් කනගාටු වෙන්නේ මේ ජාතිවාදී ව්‍යාපාරට සමහර මාධ්‍ය වලින් දුන්න අනුබල දීම. රටේ මේක පැතිරුණා. ඒත් අද ඒක මුළු රටම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. නැගෙනහිර පළාත් හිටපු ආණ්ඩුකාර MLAM හිස්බුල්ලා මහතාට එරෙහිව ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ නඩුවක් ගොනු කෙරුණා. අධිකරණයට අපහාස කිරීමේ චෝදනාව යටතේ හිටපු ආණ්ඩුකාරවරයාට එරෙහිව මෙම නඩුව ගොනු කළේ ඉන්ද්‍රසිරි සේනාරත්න නැමැති නීතිඥවරයෙක්. පසුගිය මැයි 13 වෙනිදා පෞද්ගලික රූපවාහිනියක විකාශය වූ වැඩසටහනකදී කළ ප්‍රකාශයක් තුළින් හිටපු ආණ්ඩුකාරවරයා අධිකරණයට අපහාස කර ඇති බවට පැමිණිලිකරු චෝදනා කරනවා. ශැංග්‍රිලා බෝම්බකරු ඇතුළු 6 දෙනෙකුට එරෙහි පැමිණිල්ල සම්බන්ධයෙන් නීතිපති උපදෙස් විමසන බව ග්‍රෑන්ඩ් පාස් පොලිසිය කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට අද දැනුම් දුන්නා. සිද්ධිය සම්බන්ධ නඩුව සැප්තැම්බර් 10 වෙනිදා කැඳවන ලෙස අධිකරණය නියම කළා. 2013 වසරේදී රුපියල් ලක්ෂ 61කට වඩා වටිනා ඇලුමිනියම් සහ තඹ අඩංගු කන්ටේනරයක් සොරකම් කළ බවට ග්‍රෑන්ඩ් පාස් පොලිසියයි මෙම පැමිණිල්ල ඉදිරිපත් කර ඇත්තේ.
රිෂාඩ් බදියුදීන් මහතා රජයේ ආයතනයක වාහන යොදා ගනිමින් 21 වනදා ප්‍රහාරයට සහය දුන් බවට පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා නගන චෝදනා හැකිනම් ඔප්පු කරන්නයි පාර්ලිමේන්තු මන්ත්‍රී අමීර් අලි මහතා අද පාර්ලිමේන්තුවේදී අභියෝග කළා. පුළුවන් නම් මේක ඔප්පු කරනවා කියන්නේ පාර්ලිමේන්තුවකින් ඇවිල්ලා කෑ ගහලා නැත්නම් පිටපලාතවල ඉඳලා ප්‍රවෘත්ති වලට විමල් වීරසම මන්ත්‍රීතුමාට මම ඉල්ලීමක් කරනවා. එයා මේ තුම්මුල්ල වීරයා හැටියට ඉඳලා අපිට සෙල්ලම දාන්න පුළුවන් කියලා එයා කියන්නේ අහන්නේ බලන්න. එයාගේ කාලය ඉවරයි. එයා දරගන්නේ. එයා මේ මහින්ද මාත්‍යාගේ පිටිපස ගිය නැත්නම් මන්ත්‍රී ධුරයට එන්න බෑ. ඒකට අපි වගකීමකින් කියන්න කැමැති. එහෙනම් තනින් පුළුවන් එයාට ඉල්ලන්න කියන්න. ඒක නම යාවේ ප්‍රශ්න. අපේ මන්ත්‍රී දුර ඉල්ලා සොනනම් ඔය කොන්ද ගලින් එක්කෙනෙක් නම් පුළුවන් නම් ගිහිලා ඔප්පු කරන්න සතෝෂ වාහන පාවිච්චි වෙලා රිෂාඩ් බදරුදීන් සහරන් බෝම්බ ගාත්‍රයට උදව් කරා කියලා තහවුරු වුණා පස්සේ අපි ගන්න ඕන තීන්දුව අපි කියන්න. හැබැයි අපි කිව්වොත් කරනවා. එතුමා වාගේ නිකන් බොරුවට වාචාලකමට කරන්න. නිතම් බොරුවට තුම් මුල්ලේදි ගිහිල්ලා අර උපවාස කරා කියලා අපි එහෙම කරන්න. කලින් කියන්න අපි පුළුවන් නම් යාට ඔප්පු කරන්න එතුමාට අභියෝජනය කරනවා මම. අන්තවාදීන්ට එරෙහිව නීතිය වහම ක්‍රියාත්මක කර ලෙස රජයෙන් ඉල්ලා සිටන බව එක්සත් භික්ෂු සංසදයේ සභාපති මාළඹේ සීරවතන ස්වාමින් වහන්සේ පවසනවා. උන්වහන්සේ මේ බව කියා සිටියේ ඇහැලියගොඩ ශ්‍රී නාගරුකාරාම විහාරස්ථානයේ පැවති මාධ්‍ය හමුවකදී. ආමුද්‍රෝ 31 නමක් කැලේ කපලා මැරුවා. එදා අරන්තලාවේ වසර 32ක් වෙනවා. උන්වහන්සේ උපවාසයට යනකොට අර ආමුද්‍ර අරන්තලාවේ කැලේ වලට කපලා පොඩි හාමුදුරන් මොළ කැලේ එළියට ගත්තා. මාළු කපන්න වගේ කපලා තිබ්බා. අපේ පොලිසිය 600ක් එක දිගට හිටෝලා වෙඩි තියලා ඔළුව වලට මැරුවා මොළ කැලේ එළියට. හැබැයි රතන හාමුදුරුවෝත් පාර්ලිමේන්තුවේ හිටියා. හැබැයි පිල්ලයන් මහාමෙති කරනකොට ඒකට විරුද්ධ වුණේ නැහැ. කරුණා අම්මන් කැබිනට් එකේ වාඩි වෙනකොට ඔය පාර්ලිමේන්තුවේ අපේ රතන හාමුදුරුවෝත් හිටියා. ඒ වෙලාවේ උපවාස කරන්න වාඩි වුණේ නැහැ. අන්න ඒක කළා නම් රතන හාමුදුරුවෝ ඊට වැඩිය වැදගත්. හැබැයි අපේ ජාතිය අය අපේ සිවුරට අත තිබ්බේ. ඒ වෙලාවේ මේගොල්ලෝ කතා කළේ නැහැ. මේගොල්ලොත් හරියට බැලුවාම තැටිය රත් වුණාම රොටිය පුච්ච ගන්න තමයි මේගොල්ලොත් ලෑස්ති වුණේ කියන එකයි අපිට කියන්න වෙන්නේ. 30 අවුරුදු යුද්ධයේ මහා ශාපය මේ රටේ අපිට තිබුණා. ඒ මහා ශාපයෙන් අපි අත්දැකීම් ලැබලා අපි දුක් විඳලා බැට කාලා මේක තිබුණා. ඒත් එක්තරා අන්තවාදී පිරිසක් විසින් කරපු දේ 30 අවුරුද්දක් මේ රටේ මේක ගෙනහිල්ලා ඒ ශාපේ ඉවර කරපු වෙලාවේ මිනිස්සු සැනසීමකින් ඉන්න වෙලාවක තමයි ජනතාවට මේ වගේ සිද්ධියක් වුණේ. අපි අග්‍රාමාත්‍යතුමාටත් රජයටත් විශේෂයෙන් මතක් කරනවා. රටේ නීතිය වහා ක්‍රියාත්මක කරන්න පොදු නීතිය කාටත් එකයි. මුස්ලිම් අයට එක නීතියක්, ඒගොල්ලන්ට සරියා නීතිය, අපට තව නීතියක් නැතුව කාටත් පොදු එක නීතියක්, පොදු ප්‍රතිපත්තියකින් කටයුතු කරන්නේ කියන එකත් අපි ආණ්ඩුවට බල කරලා කියා සිටිනවා. ඒ වගේම විශේෂයෙන් අපි මේ ආණ්ඩුව පෙරලන්න කිසිසේත් ඉඩ දෙන්නේ නැහැ කියන එකත් මේ වෙලාවේ මතක් කරමින් මුස්ලිම් ජනතාව හා සිංහල ජනතාව වෙන් කිරීමට දරන උත්සාහයේ භයානකකම මහනාහිමිවරුන් අවධාරණය කර ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී තුෂාර ඉඳුනිල් මහතා පවසනවා. අරලියගහ මන්දිරයේ පැවති මාධ්‍ය හමුවකදී මන්ත්‍රීවරයා මේ බව කියා සිටියා. මුස්ලිම් ඇමතිවරු, කැබිනට් ඇමතිවරු, නියෝජ්‍ය ඇමතිවරු, රාජ්‍ය ඇමතිවරු සියලු දෙනා ආණ්ඩුවෙන් ඉවත් වුණා. දැන් මේ ආණ්ඩුවෙන් ඉවත් වීම පිළිබඳව විවිධ ප්‍රකාශ කරනවා. අපිට වඩාත්ම වැදගත් වෙන ප්‍රකාශය තමයි අපේ මහානායක ස්වාමින් වහන්සේලා ඊයේ විශේෂ හමුවක් පවත්වලා මාධ්‍ය සාකච්ඡාවක් පවත්වලා උන්වහන්සේලා ප්‍රකාශ කරනවා මේක ඉතාමත්ම වැරදි තත්වයක්, වැරදි පූර්වාදර්ශයක්. වහාම ඒ මුස්ලිම් අමාත්‍යවරුන්, ඒ නියෝජිතයින් රජයට දායක වෙලා රජයත් එක්ක කටයුතු කරන්නට අවශ්‍යයි. නැත්නම් මේක මහ විශාල භයානක තත්ත්වයක්. අත වශයෙන්ම අපි උන්වහන්සේලාගේ ඒ තේරුම් ගැනීම, අවබෝධය පිළිබඳව අපි ගරු කරනවා. අපි මේ බුද්ධ ශාසනය අපි පිළිගන්නවා නම් අපි මුදුන් මල් කඩ වගේ අපි පිළිගන්න ඕන අපේ මහානායක ස්වාමින් වහන්සේලාගේ අදහස්. මහානායක ස්වාමින් වහන්සේලාට තේරලා තියෙනවා මේ තත්ත්වයේ තියෙන බරපතලකම. හරියටම ලක්ෂ 20ක් 22ක් ඉන්න මුස්ලිම් ජනතාව හරියට කැපුම් මිරකින් වෙන් කරන්න හදනවා වගේ සිංහල ජනතාව සහ මුස්ලිම් ජනතාව වෙන් කරන්න හදන එකේ භයානකම මහානායක ස්වාමින් වහන්සේලාට තීරුම් ගිහිලා තියෙනවා. මුස්ලිම් mantri වරුන්ට තන තන චෝදනා නොකර පැමිණිලි ඇතනම් පොලිස් මූලස්ථානයට බහර දෙන ලෙසද mantriවරයා මෙහිදී ඉල්ලීමක් කළා. පාස්කු ප්‍රහාරයට කලින් දවසේ සහරාල්ලව සතුසු වාහන වලින් ගෙන ගියේ නැද්ද කියලා විමල් වීරවංශ මහත්තයානෝ අපි දැක්කා. අපි කියන්නේ විමල් වීරවංශ මහත්තයා ඇතුළු කණ්ඩායමට හන්දි ගානේ, බෝකු ගානේ, පන්සල් ගානේ, කඩපිල් ගානේ මේ වගේ චෝදනා කර කර ඉන්න එපා. මොකද මේ වගේ චෝදනා එහෙම කරාට වැඩක් නැහැ. දැන් මේ වෙනකොට පොලිස් මූලස්ථානයේ
වෙනම කවුන්ටර් එකක් කරලා තියෙනවා වෙනම අංශයක් ඇති කරලා තියෙනවා පොලිස් ජේෂ්ඨ පොලිස් නිලධාරීන් තුන් දෙනෙක්ගේ සඳහා පත් කරලා තියෙනවා මේ අයට විරුද්ධව පැමිණිලි බාර ගන්න. ඒ අයට විරුද්ධව තේ තියෙන පැමිණිලි දැන් කරුණාකරලා ගිහිලා ඉදිරිපත් කරන්න. ඒතකොට පාර්ලිමේන්තුවේ අපි තේරීම්කාරක සභාවක් පත් කරලා තියෙනවා මේ පාස්කු ඉරිදා වෙච්ච සිද්ධියට මුල මැද ආග හොයන්න. කරුණාකරලා මන්ත්‍රීවරයෙක් හැටියට කරුණාකරලා ගිහිලා පොලිස් මූලස්ථානයට ගිහිලා තමුන්නාසගා ඔය කාරණා පිළිබඳව සාක්ෂි තියෙනවා නම් කරුණාකරලා ඉදිරිපත් කරන්න. අපිත් එක්ක මිතුරු වේශයෙන් ඉඳලා මේ වගේ කාරණා වලට අත් වශයෙන්ම සම්බන්ධ වෙලා නම් අපි හදවතින්ම අපි එක අතක් නෙමෙයි අපි අත් දෙකම උස්සලා අපි මේවට විරුද්ධ වෙනවා. මුස්ලිම් නායකයන් සමග සාකච්ඡා කර මද්‍රාසා පනත ගෙන ඒමට කටයුතු යොදා ඇති බව අමාත්‍ය නවීන් දිසානායක මහතා පවසනවා. ජාතික වැවිලි කළමනාකරණ ආයතනයේ වාර්ෂික සහතිකපත් ප්‍රධානෝත්සවයට එක් වෙමිනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. ජාතික වැවිලි කළමනාකරණ ආයතනයේ පැවැත්වූ පාඨමාලා සාර්ථක ලෙස නිමකළ 280 දෙනෙකු සඳහා මෙහිදී සහතිකපත් පිරිනැමුණා. ආයතනයේ නිල වෙබ්බඩවිය සහ තේමා ගීතය හඳුන්වා දීමද සිදු කෙරුණා. මේ අවස්ථාවේ මිනිසුන් අතර තියෙන සම්බන්ධතා අපි පළදු කරන්න හොඳ නැහැ. අපි කොතරම් හැඟීම් බර තිබ්බත් අපේ බුද්ධියෙන් අපි ඒ හැඟීම් පාලනය කර යුතුයි. මුස්ලිම් අන්තවාදය අපේ රටේ විතරක් නෙවෙයි. ඉන්දුනීසියාවට ගැහුවා, ඉන්දියාවට ගැහුවා, පැරිසියට ගැහුවා, ලන්ඩනයට ගැහුවා, ඇමරිකාවට ගැහුවා. මේ අන්ත ඉස්ලාම්වාදය, වහබ්වාදය අපි නැවැත්විය යුතුයි. එම නිසා සෞදි අරාබියත් සමඟ, කටාරයත් සමඟ අපි කතා කරන්න ඕනේ. ඒ රටවල් වලින් තමයි මේක එන්නේ. ඉතාමත් ආදරෙන් ගෞරවයෙන් කියන්නේ මුස්ලිම් සහෝදරයන්ට කියන්න බෑ මේ ප්‍රශ්නේ ඒගොල්ලන්ගේ ආගමේ නෑ කියලා. ඒක තියෙනවා. එහෙමනම් අපි ඒ ගැන සාකච්ඡා කරන්න අවශ්‍යයි. වහබ්වාදයට නම් ඉඩ දෙන්න බෑ. මද්‍රාසාස් වලින් එන අන්ත පණිවිඩයට අපිට ඉඩ දෙන්න බෑ. ඒ නිසා අපේ රජය මද්‍රාසා පනතක් අපි අරුතෙන් ගේනවා. ඒක අපි කළ යුතුයි. ඒකට සියලුම මුස්ලිම් නායකයන් එකඟ වෙලා තියෙනවා. මූණ වහන එක අපි සම්පූර්ණයෙන්ම නතර කරා. ගජබාහු නෞකාව අධිකාරියට පත් කිරීම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. අමරිකාවෙන් මෙම නෞකාව ශ්‍රී ලංකා නාවික හමුදාවට ලැබී තිබෙනවා. නවීනතම අවියායුධ සන්නිවේදන උපකරණ හා වෙනත් මෙහෙයුම් පද්ධති වලින් මෙය සමන්විතයි. මීටර 115ක් දිග P626 දන්න මෙම නෞකාව නාවික සතපුම් 28ක උපරිම වේගයකින් යාත්‍රා කළ හැකි. ශ්‍රී ලංකාවට අයත් ගැඹුරු මුහුදු කලාපයේ රාජකාරි සඳහා මෙම නෞකාව යෙදවීමේ හැකියාව පවතිනවා. අමාත්‍ය රුවන් විජේවර්ධන මහතාද මෙම අවස්ථාවට එක්ව සිටියා. මේ නෞකාව තමයි දැන් අපේ නාවික හමුදාවේ ලොකුම නෞකාව. ඒ වගේම ඉදිරියේදී අපිට තවත් මං හිතන්නේ අපේ හිතවත් රටවල් ගණනාවකින් අපිට තවත් නෞකා ලැබෙනවා කියලා අපිට ආරංචි වෙලා තියෙනවා. ඉතින් ඒක ගැනත් අපි ගොඩක් ආඩම්බර වෙනවා, සතුට වෙනවා. ඇත්තම අපේ රටේ ආරක්ෂාවට අනිවාර්යයෙන්ම මේ නෞකාව අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඇමරිකා ජනපදයේ විසින් ඇත්තම අපේ නාවික හමුදාව පවණක් නෙවෙයි, ත්‍රිවිධ හමුදාවම තවත් ශක්තිමත් කරන්න ඒගොල්ලන් සහයෝගය ලබා දීලා තියෙනවා. ඒ ඇමරිකා ජනපදයේ පවණක් නෙවෙයි, අනිත් රටවල් ගණනාවක් අපිට එකෙකුතු වෙලා තියෙනවා. අපිට සහයෝගය ලබා දෙනවා චීනය, අපිට සහයෝගය ලබා දෙනවා ඉන්දියාව, පකිස්තානය, එංගලන්තය. මේ වගේ රටවල් ගණනාවක් ඇත්තෙම ජාත්‍යන්තර වශයෙන් අපේ ත්‍රිවිධ හමුදාවත් රටේ ආරක්ෂාව තවත් වැඩි දියුණු කරන්න, විශේෂයෙන්ම පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් පස්සේ අපිට අවශ්‍ය සහයෝගය මේ ජාත්‍යන්තර රටවල් වලින් ලැබෙනවා. ඉතින් ඒ ගැන අපි කවුරුත් සතුටු වෙන්නට ඕනේ. ප්‍රජාතන්ත්‍රවාදී ලෙස ක්‍රියා කිරීමට යාමේදී මඩ ප්‍රහාර එල්ලවන බව අමාත්‍ය පාට්ලි චම්පික රණවක මහතා පවසනවා. මාධ්‍ය නිවරදි ලෙස පෑන සහ කැමරාව හැසිරවිය යුතු බවයි ඒ මහතා පෙන්වා දෙන්නේ. අමාත්‍ය පාට්ලි චම්පික රණවක මහතා මේ බව සඳහන් කළේ මහනුවර ගුඩ්ෂෙඩ් බස් නැවතුම්පොළ සංවර්ධනය කිරීම හේතුවෙන් සිය ජීවනෝපායන්ට බාධා එල්ල වූ ජංගම වෙළඳුන් ත්‍රිරෝදරත රියදුරන් සහ කඩහිමියන් වෙත වන්දි ප්‍රදානය කරමින් ඒ මහනුවර තරුණ බෞද්ධ සංගම් ශාලාවේදී අධියර කිහිපයක් යටතේ 820 දෙනෙකු වෙනුවෙන් වන්දි ප්‍රදානය කිරීම බව මෙහිදී ප්‍රකාශ කෙරුණා. මෙහිදී තවදුරටත් අදහස් දක්වූ අමාත්‍යවරයා කියා සිටියේ ජනමාධ්‍යවේදීන් වගකීමෙන් ක්‍රියා කළ යුතු බවයි. ප්‍රජාතන්ත්‍රවාදී වැඩ කටයුතු කරන්න ගියාම තමයි මේ සියල්ලේ. එතකොට තමයි මේ නිින්දිත විවේචනත් එන්නේ. මේ රටේ ඇතැම් ජනමාධ්‍ය වලට හොඳ දේ ලියන්න බෑ. ඒකට පෑන හැරෙන්නේ නැහැ, ඒකට කැමරාව හැරෙන්නේ නැහැ, ඒකට මයික්‍රෝෆෝන් එක හැරෙන්නේ නැහැ. ඒගොල්ලන්ට අවශ්‍යම නරකදී වල්පල් මේ රටේ අපි ඉදිරි ගමනක් යනවා නම් මේ ව්‍යාජ ප්‍රවෘත්ති පළ කිරීම ගැන නිශ්චිත නීතිමය ක්‍රියාමාර්ග, නිශ්චිත විනය ක්‍රියාමාර්ග අපි ගන්න ඕනේ. දැන් නීති රීති වෙනස් කරා ජනමාධ්‍ය සම්බන්ධයෙන් වගකීම් සහගතව ජනමාධ්‍ය හැසිරෙයි කියලා. නමුත් අපිට පේනවා එහෙම වගකීම් සහගත හැසිරීමක් ඇතම් අයගේ නැහැ කියලා. ඒ වාට ක්‍රියා කරන්න අපිට සිද්ධ වෙනවා රටේ ජනතාවගේ පුදු යහපත වෙනුවෙන්. ඒක නිසා මම ඉල්ලා හිටිනවා සෑම දිනාගෙම වගකීමෙන් ක්‍රියා කරන්න.
රට වෙනුවෙන් එකට සිටුමු ජාතික සංවර්ධන වැඩසටහන මේ දිනවල මුලතිව් දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මකයි. ඒ අටතේ මුලතිව් නගරයේ පරිසර සුරක්ෂිතතාව වෙනුවෙන් පැල 1500ක් සිටුවීම අද සිදු වුණා. ඒ පිළිබඳ තොරතුරු ගෙන එන්නේ අප නියෝජිත සිතුමින සම්පත්. රටවිනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන සංග්‍රාමයේ හතරවන අධියර මුලතිව් දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් ආරම්භ වුණා. විශේෂයෙන් මුලතිව් දිස්ත්‍රික්කයේ පවතින ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 6ම ආවරණය වන පරිදි මේ වැඩසටහන ක්‍රියාත්මක වුණේ. තුනුක්කායි ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ පුරා අද දිනේ තුලදී මද්‍රව්‍ය නිවාරණ වැඩසටහන් රැසක් පැවැත්වුණා. විශේෂයෙන් පාසල් ගුරුවරුන් දැනුවත් කිරීමේ වැඩසටහනක් තුනුක්කායි ප්‍රාදේශීය කලාප කාර්යාලයේදී පැවැත්වුණා. එහිදී සඳහන් කරේ පාසල් මට්ටමින් මද්‍රව්‍ය නිවාරණ කමිටු පවත්වා ඒ සම්බන්ධයෙන් ප්‍රගති වාර්තාවක් මාස 3කට වරක් ජනාධිපති කාර්යසාධක බලකාය වෙත ලබා ගන්නා බවයි. පරිසර සුරක්ෂිතතාවකින් යුත් අලංකාර නගරයක් යන තේමාව යටතේ මෙම පැලසිටුවීම මුලිතියු නගරය ආශ්‍රිතව සිදුවුණේ. දිස්ත්‍රික් ලේකම් කාර්යාලය හා යුද හමුදාව ඒකාබද්ධව මෙම පැලරෝපණ ව්‍යාපෘතිය ක්‍රියාවට නැංවුවා. මුලිතියු දිස්ත්‍රික් ලේකම් රූපාවතී කේතීශ්වරන් හා 59 වන සේනාංකාධිපති මේජර් ජෙනරාල් රුවන් වණිගසූරයන මහත්ම මහත්මීන්ගේ ප්‍රධානත්වයෙන්ුයි එම කටයුතු සිදුවුණේ. මෙම වැඩසටහනට එක් වූ ජනාධිපති අතිරේක ලේකම් චන්ද්‍රරත්න පල්ලේගම මහතා සඳහන් කළේ පාරිසරික සුරක්ෂිත වැඩසටහන තුලින් පැල ලක්ෂ ගණනක් රෝපණය කිරීම සිදුවන බවයි. 30 වසරක යුද්ධයක් පැවති මේ ප්‍රදේශයේ නැවත යුද්ධයක් නොවන තැනට කටයුතු කිරීමේ වගකීම අපි සියලු දෙනාගේම යුතුයකමක්. ඒ වගේම නැවත යුද්ධයක් ඇති නොවීමේ ඒ වගකීම දරුවන්ට ලබා නොදීමේ තත්වයක් ඇති කරලීම සිදු කළ යුතු වෙනවා. ඒ නිසා මේ සංවර්ධනය මේ දරුවන්ට අපි ලබා දිය යුතු වෙනවා. රට වෙනුවෙන් එකට සිටිපු ජාතික සංවර්ධන වැඩසටහන පසුගිය 3 වෙනිදා ආරම්භ වූ අතර එය අනිද්දා දක්වා පැවැත්වෙන්නේ ශිෂ්‍ර රැසක ගැටළු වලට පිළියම් ලබා දෙමින්. වැඩසටහනට සහභාගී වූ තුනුක්කායි ප්‍රදේශයේ ගුරුවරුන් මෙම ජාතික සංවර්ධන ව්‍යාපෘතිය පිළිබඳ අදහස් පළ කළේ මේ අයුරින්. මම හිතනවා මේ වගේ වැඩසටහනක් ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් සංවිධානය කිරීම ඉතාම වැදගත්. මොකද මේ අපේ සිංහල කලාපවලට විතරක් සීමා නොවී දමිළ ප්‍රදේශවලටත් මේ වගේ වැඩසටහන් ක්‍රියාත්මක කිරීම ඉතාම වැදගත් වෙනවා. රට වෙනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන වැඩසටහන යටතේ මුලතිව් යෝගපුරම් ග්‍රාම නිලධාරී කාර්යාලයේදී ප්‍රදේශවාසීන්ට LED බල්බ් බෙදා දීමද සිදු වුණා. රට වෙනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන ක්‍රියාවලිය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ සංකල්පයකට අනුව ක්‍රියාත්මක වෙනවා. මුලතිව් දිස්ත්‍රික්කය තුළ මෙම වැඩසටහන ලබන 8 වෙනිදා දක්වා පැවැත්වෙනවා. අද දවස තුළ පමණක් වැඩසටහන් 269ක් ක්‍රියාත්මක වුණා. ඉදිරියේ පැවැත්වෙන වැඩසටහන් පිළිබඳව වැඩිදුර තොරතුරු ITN ප්‍රවෘත්ති ප්‍රකාශය තුළින් ගෙනීමට බලාපොරොත්තු වෙනවා. ITN ප්‍රවෘත්ති අංශයේ වෙනුවෙන් සුනිල් පෙරේරා, ශාමින්ද ජයකුඩි සමගින් මම සිතුමින සම්පත් කරුණාතිලක තුනුක්කායි ප්‍රදේශයේ සිට. හොරපතන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ සමෘද්ධි හිමිකම් ලබා දීමේ වැඩසටහනට ඒකාබද්ධ විපක්ෂයේ පිරිසක් බාධා සිදු කළා. ගැටුමක් ඇති කර ගැනීමටයි එම පිරිස උත්සාහ දරා ඇත්තේ. හොරපතන ප්‍රදේශයේ පවුල් 650කට අලුතින් සමෘද්ධි හිමිකම් ලබා දීමට කටයුතු යොදා තිබුණා. හොරපතන ප්‍රාදේශීය සභා ශ්‍රවණාගාරයේදී එම උත්සවය පැවැත්වුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දිම ගමගේ සහ එක්සත් ජාතික පක්ෂ හොරපතන ජාතික සංවිධායක පී සහින්දු යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන්. උත්සවය ආරම්භ කිරීමට ඉඩ නොදී ප්‍රධාන ශාලාවට පිවිසෙන දොරටුව හරස් කළ ඒකාබද්ධ විපක්ෂයේ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන් ඇතුළු පිරිසක් කලහකාරී ලෙස හැසිරීමට පටන් ගත්තා. රූපතාන පොලිස් ස්ථානාධිපති සංජීව මහානාම මහතාගේ මැදිහත්වීමෙන් තත්ත්වය පාලනය කර උත්සවය පැවැත්වීමට කටයුතු කෙරුණා. ඉන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දැක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දිම ගමගේ මහතා අවුරුදු 23ක් 25ක් විතර කාලයක් එක දිගටම මේ සමෘද්ධි දීමනාව කියන එක තමන්ගේ පෞද්ගලික පුදුලයක් කරගෙන තමන්ගේ හිතවතුන්ට තමන්ගේ ඥාතීන්ට පමණක් දීපු මේ සමෘද්ධිය සාමාන්‍ය ජනතාවට දෙනකොට මේ පොහොට්ටු පක්ෂ උදිරේ උඩින් පල්ලන බොහොම හිතේ කලකිරීමක් ඇති වෙනවා. ඒක පිට කිරීමක් තමයි අපි දකින්නේ. ශ්‍රී ලංකාවේ ආපදා හානි අවම කර ගැනීම සඳහා දිගින් දිගටම පූර්ණ සහය ලබා දෙන බව ඇමරිකාව පවසනවා. ශ්‍රී ලංකාවේ ඇමරිකා තානාපතිනිය අමාත්‍ය රංජිත් මද්දුම බණ්ඩාර මහතා හමු වී මේ බව කියා සිටියා.
ශ්‍රී ලංකාවේ ඇමරිකා තානාපතිනි එලීනා ටෙප්ලිට්ස් මහත්මිය හා රාජ්‍ය පරිපාලන අපදා කළමනාකරණ සහ ග්‍රාමීය කටයුතු අමාත්‍ය රංජිත් මද්දුබ බණ්ඩාර මහතා අතර හමුවක් කොළඹදී පැවැත්වුණා. ඉදිරි දිනවලදී නිරිත දිග මෝසම් වැසි තත්ත්වයක් සමග දෙවෙන තුල ඇතිවිය හැකි ආපදා තත්ත්වයන් මෙන්ම නියගයට මුහුණ දීම සඳහා මෙවන විට ගෙන ඇති ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් මෙහිදී කරුණු සාකච්ඡා කෙරුණා. ශ්‍රී ලංකාවේ සහයට ඇමරිකාව නිරතුරුව සිටින බව සඳහන් කළ ඇමරිකා තානාපතිනිය ඕනෑම ආපදාවකදී ශ්‍රී ලංකාවට පූර්ණ සහය ලබා දෙන බව මෙහිදී කියා සිටියා. ආපදා තත්ත්වයන්හිදී ශ්‍රී ලංකාව මෙතෙක් කටයුතු කර ඇති ආකාරය පිළිබඳව අමාත්‍ය රංජිත් මද්දුබ බණ්ඩාර මහතා ඇමරිකා තානාපතිනිය දැනුවත් කළා. ඉදිරියේදී දෙකින් දෙකටම ශ්‍රී ලංකාවට පූර්ණ සහය ලබා දීමට ඇමරිකාව කටයුතු කරන බවයි ශ්‍රී ලංකාවේ ඇමරිකා තානාපතිනි ඇලීනා ටෙප්ලිට්ස් මහත්මිය වැඩිදුරටත් කියා සිටියේ. ෆුල් ෆේස් හෙල්මට් පළඳින යතුරු පැදිකරුවන් අත්අඩංගුවට ගත හැකි බව නීතිපතිවරයා පොලිස් ප්‍රතිවරයාට දැනුම් දී තිබෙනවා. හදිසි නීති යටතේ එම යතුරු පැදිකරුවන් අත්අඩංගුවටගෙන නඩු පැවරිය හැකි බවයි නීතිපතිවරයා වැඩිදුරටත් සඳහන් කරන්නේ. තවත් ප්‍රවෘත්ති කිහිපයක් දැන් කැටියෙන්. විදුලි සර වැදීමෙන් අකුරැස්ස තලහකම ගොනකමුල්ල ප්‍රදේශයේ පුත්කලයන් තුන්දෙනෙකු මියගොස් තිබෙනවා. අනවසරයෙන් අදින් ලද විදුලි රැහැනක ගැටීමෙනුයි විමානතුර සිදුව තිබෙන්නේ. මෙසේ මියගොස් ඇත්තේ තලහකම ප්‍රදේශයේ පදිංචි කරුවන් තුන්දෙනෙක්. වල්ලූරන් දඩයම් කිරීම සඳහා විදුලි රැහැන් නැද තිබූ බවයි වාර්තා වන්නේ. නාවික හමුදාව උතුරු මුහුදේ වැටලීම් කිහිපයක් සිදු කළා. එහිදී අත්අඩංගුවට ගැනීම් කිහිපයක්ද සිදු කළ බවයි නාවික හමුදාව පවසන්නේ. නීති විරෝධී ලෙස මසුන් ඇල්ලූ පුත්කලයන් 16 දෙනෙකු මුලතිව් අලම්පීල් ප්‍රදේශයට ඔබ්බෙන් වූ මුහුදු ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔවුන් අල්ලා තිබූ මසුන් තොගයක් සහ ඩිංගි යාත්‍රා තුනක් ඇතුළු දැල් ආම්පන්නද අත්අඩංගුවට ගත් බවයි නාවික හමුදාව පවසන්නේ. මන්නාරම් ප්‍රදේශයේ අතහැර දමා ගොස් තිබූ කේරළ ගංජා කිලෝග්‍රෑම් 140කට අධික ප්‍රමාණයක් සමග ට්‍රෝල යාත්‍රාවක් නාවික හමුදාව මකින් සොයාගැනුණා. ඒ මන්නාරම පේසාලේ ප්‍රදේශයට ඔබෙන් වූ මුහුදු ප්‍රදේශයේ සිදු කළ මුර සංචාරයක් අතරතුරදී නාවික හමුදාව පැමිණීමත් සමග කේරළ ගංජා තොගය අතහැර සැකකරුවන් පලා යන්නට ඇති බවටයි විශ්වාස කෙරෙන්නේ. බස්නාහිර පළාත් ආණ්ඩුකාර AJM මුසම්බිල් මහතා අද සිරාජකාරී ආරම්භ කළා. ඒ පළාත් ආණ්ඩුකාර කාර්යාලයේදී බස්නාහිර පළාතේ ආණ්ඩුකාරවරයා හැටියට මගේ රාජකාරිය කාර්යභාරය වෙන්නේ බස්නාහිර පළාත් සභාවේ සියලු ජාති ආගම් කුල මල භේදයකින් තොරව සියලු දෙනාටම එක හා සමාන පාලනයක් ඇති කිරීමටයි. මත්කුඩු හා ගංජා සමග සැකකරුවන් 13 දෙනෙකු හිඟුරක්ගොඩ ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. හිඟුරක්ගොඩ නගරය හා ඒ අවට ප්‍රදේශයේදී එම සැකකරුවන් මත්කුඩු හා ගංජා සමග අත්අඩංගුවට ගත් බවයි පොළොන්නරුව සුරාබදු විශේෂ වැටලීම් ඒකකය සඳහන් කළේ. සැකකරුවන් සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 495ක් හා ගංජා ග්‍රෑම් 7ක් සොයා ගැනුණා. ප්‍රදේශයේ තරුණයින්ට මෙම මත්ද්‍රව්‍ය අලෙවි කිරීම සඳහා සැකකරුවන් උත්සාහ දරා ඇති බවයි මූලික පරීක්ෂණවලදී හෙළිවුණේ. ඔවුන් හිඟුරක්ගොඩ දිසා අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව සැකකරුවන් 11 දෙනෙකුට රුපියල් 15,000 බැගින් දඩ නියම කෙරුණා. සෙසු සැකකරුවන් දෙදෙනාට රුපියල් 3,000 බැගින් දඩ නියම කිරීමටයි අධිකරණය පියවර ගත්තේ. මේ සමගින් ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත්වනවා. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk